මම ටිකක් අදම කියලා හිතුවා. මෙන්න මේ ටික මම වෙන් කරගත්තා. හොදලා හොඳට වැලි තියෙනවා, හීනි වැලි. ඒව යන්න හොඳට හොදන්න ඕනේ. මේකෙනුත් හීනි වැලි තියෙනවා. මේකත් යන්න හොඳටම හොදන්න ඕනේ. දැන් මම මේක කපනවා. චූටියට කපනවා. මේක කපනකොට ගොඩාක් කටට බැරි එක තමයි. මේම කපාගෙන එනකොට ලුණුනේ ඉතින් ඇස්වලින් කඳුළු එනවා. ඉතින් ඒක ගුණයි. ඒකත් මේක කණ එක වගේ ඒකත් ගුණයි. ඇස්වලින් කඳුළු එන එකත් ගුණයි. ඒක ඉස්සගෙන කපන්න. මේක තමයි හරිම ගුණ බලන්න. මේක කපනකොට ඇස්වල කඳුළු වෙනවා. ඒ වගේම මේක හරි ගුණයි. දැන් මම මේකට කහ එකතු කරනවා, සෝල්ට් එකතු කරනවා, ගම්මිරිස් එකතු කරනවා, අබ එකතු කරනවා. අබ ටිකකුත් එකතු කරලා ඊට පස්සේ පොල් ටිකක් එකතු කරනවා. පොල් ඇති ප්‍රමාණයක් එකතු කරන්න ඇද්ද කියලා බලලා පොල් ටිකක් එකතු කරලා හොඳට කලවම් කරනවා. මදි නම් පොල් ටිකක් තව දාගන්න. මට මදි වගේ දැනෙනවා. ඉතින් තව ටිකක් දානවා. ඊට පස්සේ මේක හොඳට කලවම් කරලාද කහයම හැම තැනම ගිහිල්ලාද කියලා බලන්න ඕනේ. තෙල් චූටයි දැම්මේ. මහා ගොඩක් දාගන්න එපා. මේක ටික දාලා රත් වෙනකොට අර අපි කපාපු ලුණු කොළ සේරම දානවා. මෙච්චර මහා ගොඩක් දාලා තියෙනවා. හැබැයි මේක අන්තිමට පොඩ්ඩයි එන්නේ. මේක දැන් නිතරම කලවම්